කෙවින් ටෙක් නැත්තා කෙවින් ටෙක් අප YouTube channel එකට අපේ ටෙක් යාළුවෝ අයිබෝන් කියලා පිළිගන්නවා. ඕගොල්ලෝ අපේ YouTube channel එක අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඕගොල්ලන්ගේ බටන් එක අලු පාටලා තියෙනවා නම් ඊට එහා පැත්තේ notification button එක click කරලා ඕගොල්ලෝ notification enable කරගන්න. මම කලින් වීඩියෝ එකේදී පොරොන්දු වුණා වගේ අද මම Microsoft Office එකේ අපේ apps ගැන කතා කරන්නයි යන්නේ. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. අපි දැන් මෙහෙම Microsoft Office එක open කරගන්නවා. අපිට මෙතන අපි හදපු ඒවා තියෙනවා නම් ඒ අපිට බලා ගන්න පුළුවන් මෙතන. ඊට පස්සේ අපිට මෙතන apps වගේ icon වගේක් තියෙනවා. අපිට මෙතන all apps ගියාම අපිට බලා ගන්න පුළුවන් apps ගොඩාරියක්. අපි මේ apps ටිකෙන් ටික කතා කරමු. මෙතන තියෙනවට වැඩිය ඔයාලට apps ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් මේගොල්ලන්ගේ apps වලින්. මේගොල්ලෝ මෙතන මෙහෙම පෙන්නලා තියෙන්නේ අපිට online use කරන්න පුළුවන් ඒවා. අපි මේක ගියොත් PowerPoint, To Do, Word, Skype, People, Outlook, OneNote, OneDrive, Office, Forms. අද අපි මේ Forms කියන එක තමයි පාවිච්චි කරන්න යන්නේ. ඒක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට paper එකක් වුණත් ඕන හදාගන්න පුළුවන්. අපිට මෙහෙම වැටෙනවා. ඊට අපි new form මෙහෙම නැත්තම් මෙහෙම new කියලා වුණත් ඔයාලට select කරගන්න පුළුවන් එහෙම. ඊට පස්සේ ඔයාලට මෙතන බලා නමක් දාන්න පුළුවන්. අපි දැන් දාමු. ඊට පස්සේ අපි මෙතන අපි දැන් මෙහෙම දැම්මොත් ඊට පස්සේ අපි මෙතන ෆොටෝ එකක් දාන්න පුළුවන්. ඊපස්සේ add new ගියොත් අපිට choice කරන්න එකක් මම දැන් select කරනවා. multiple answers ඒ කට්ටියට එහෙම බලා ගන්න පුළුවන්. ඊපස්සේ option 2 option 3 කියන එක අපිට මෙහෙම correct answer කියලා අපිට දෙන්න පුළුවන්. මේකත් අපිට ඕන හැම correct ද එහෙම අපිට දෙන්න පුළුවන් කැමති විදියකට. ඊපස්සේ අපිට මේ ABC කියලා ඒ කට්ටිය අපිට ගොඩක් වෙලාවට පෙන්නනවා එහෙම මේ විදියට. මේ වගේ අපිට ඕන් නැති ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ඒක delete කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මගේ දැන් මේ ප්‍රශ්නේ විතරයි දැන් තියෙන්නේ. ඊට වගේ මේ correct answer එක. පාර මේ answer එක දෙන්න පුළුවන් කෙවින් කියලා. ඔයාගේ answer එක මෙතන type කරන එක්කෙනා කෙවින් කියලා type කළොත් විතරයි ලකුණු හම්බෙන්නේ. ඒතකොට මේ add answer කරවට සමහර වෙලාවට ළඟින් යන උත්තර එහෙම තියෙන්න පුළුවන් නිසා ඒගොල්ලෝ ඕන තරම් answers දෙන්න පුළුවන්. එතකොට මේ points වලට දෙන්න පුළුවන් එක දෙකක් ගන්න අපි දුන්නොත් අපිට මේකටත් ඒ වගේම දෙකක් දෙන්න පුළුවන්. අපි add new ගියොත් ඒක එහෙම තියලා මෙහෙම ratings දෙන්න පුළුවන් අපිට. ඒකටත් ඒගොල්ලෝ 2 marks මයි select කරන්නේ. ඒතකොට වගේ යාළුවෙක්ට වගේ බර්ත්ඩේ එක මතකද කියලා check කරන්න වගේ එහෙම වර quiz එකක් හදාගන්න පුළුවන්. ඊපස්සේ මේ විදියට හදාගන්න පුළුවන්. මේකෙදි වෙන්නේ ඔයාගේ උත්තරේ මෙහෙම අරන් drag and drop කරන්න පුළුවන් උඩට පහළට. ඒක ගොඩක් ලේසි ක්‍රමයක්. ඔයාලට ඒක ගොඩක් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඊපස්සේ මේ තවත් ඒවා තියෙනවා මට ඒවා use කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් ඔහොම නිකන් හදාගත්තු paper එකක් විදියට තියෙන එක අපිට මෙතන තව එකක් තියෙනවා. ඔයා මෙහෙම යව් එකක් කවුරු හරි කළොත් අපිට මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ අපි දැන් මේක send කියලා යමු. ඊට අපිට QR code එකක් පෙන්නනවා. ඒක download කරගන්න පුළුවන්. නැත්නම් අපිට HTML code එකක් නැත්නම් අපිට මේකට යවන්නේ මම මේකේ link එක copy කරගන්නවා. ඔයාට ඔයාගේ device එකෙන්ම ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. මම දැන් මේක log වෙලා තියෙන්නේ Google එකෙන්. මම දැන් ඒක log වෙනවා. ඒකට දැන් මගේ paper එක මෙහෙම අපිට බලා ගන්න පුළුවන්. ඊට අපි දැන් මේක මෙහෙම ලකුණු දාලා ඊට පස්සේ මෙතනින්
කෙවින් කියලා දාලා මේකට 5 ratings කියලා දාලා ඊස්සේ මේක තමයි අපි කිව්වේ අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් කියලා. මේකදී අපිට පිළිවෙලකට හදාගන්න පුළුවන් එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකට ගියත් අපිට දැන් මෙතන අපි සිලෙක්ට් කරගන්න පුළුවන් ඕනි උත්තරේ. ඊටසේ අපි සිලෙක්ට් කළාට පස්සේ අපිට පුළුවන් මෙතන සබ්මිට් යන්න. ඊට පස්සේ view result කියලා වඩා එහෙම result එක අපිට පෙන්වන්නේ නැහැ. අපි හදමු නැති නිසා. ඊටසේ අපිට මෙතනින් දැන් පෙන්වනවා එක්කෙනෙක් කරලා තියනවා කියලා. ඒ වුණාට අපි දැන් බැලුවම අපිට මේක හරියට අපිට හොයාගන්න බෑ. ඒක නිසා මේක තියෙනවා open in excel කියලා. ඒක අපි ක්ලික් කරන්න ඕනේ. ඒක දැන් අපි open කරගමු. මේකෙදී email start time එය සේරම පෙන්නනවා. එතකොට මේ ප්‍රශ්න මොකක්ද දුන්නේ මේ ප්‍රශ්න මොකක්ද දුන්නේ කියලා ප්‍රශ්නෙන් ප්‍රශ්නට දෙනවා. ඊට පස්සේ ඒ වගේම අර Google Docs උත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට මේකේ සරලවම ඔයාලට ටීචර් කෙනෙක් විදියට පේපර් එකක් හදලා දෙන්න පුළුවන්. ඊපස්සේ මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඒව දාන්න පුළුවන්. ඊපස්සේ ඔයාගේ පික්චර් එකක් දාන්න පුළුවන් අප්ලෝඩ් කරන්න හරි. ඊපස්සේ ඔයාලට රිවිව් එකක් බලන්න පුළුවන්. ඔයාටම ඒක නිකන් බලන්න. ඊපස්සේ print කරගන්න පුළුවන් ඔයාලට ඒක. වගේ වයර්ලස් මේකක් තියෙනවද කියලා. ඊපස්සේ අපි මේකේ තියෙන තව apps ගැන තව වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.